සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මා දානන් ඇවිල්ලා තියෙනවා PIX කියන coin එක අපිට earn කරගන්න පුළුවන් site එකක් අරන් ඇවිල්ලා තියෙනවා. coin market cap එකේ මේ වෙද්දිත් list වෙලා තින්නේ. ඒකේ වටිනාකම අපිට බලා ගන්න පුළුවන් 0.0215කට වගේ තමයි මේකේ යන්නේ value එක. හරිද? එතකොට මේක අපිට markets වලට ගිහිල්ලා බැලුවොත් kucoin එකේ මේ වෙද්දිත් list වෙලා තියෙනවා 0.0215. හරිද? එතකොට මේක අපිට earn කරගන්න පුළුවන්, withdraw කරගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේ coin earn කරගන්නේ කියලා. මෙන්න මේ site එක තමයි. ඒ site එක මේකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඔයාලා ඒ link එක open කරලා ආවහම මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. හරිද? මේක මෙයාලා කියලා තියෙනවා අපිට මේකට join වෙලා PIX coin 1000ක් earn කරගන්න පුළුවන් කියලා. අපි බලමු කොහොමද ඒක earn කරගන්නේ කියලා. ඊට කලින් අපි මේකේ register වෙලා ඉමු. ඔයාලා මෙතන ඉස්සෙල්ලාම ඇවිල්ලා email එකක් දෙන්න, වැඩ කරන email එක. ඊට පස්සේ email එක දීලා මෙන්න මෙතන submit and claim PIX කියන එක දෙන්න. success කියලා වැටෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයාලව අරන් එනවා. මෙන්න මේකේ download කියලා තියෙනවා. අන්න ඒක download කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට එනවා app එකක් download කරගන්න. ඒක download කරගන්න ඕනේ. app එක වලින් install කරගන්න. app එක install වුණාට පස්සේ මෙන්න මෙතනින් open කරගන්න ඕලා. open කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරිද? මේකේ අපි මෙන්න මෙතන තියෙනවා profile icon එකක්. අන්න ඒක touch කරලා ගිහිල්ලා මෙන්න මෙතන login sign up කියලා තියෙනවා. අන්න ඒක touch කරන්න. ඒක touch කරලා අපිට මේක sign up වෙන්න ඕනේ. මෙතනින් sign up කියන එක දෙන්න. sorry. මෙන්න මෙතන tick එක දාන්න. tick එක දාලා මෙතනින් sign up කියන එක දෙන්න. ඊට පස්සේ අපි දෙන්න ඕනේ වැඩ කරන email එක. කලින් මේකට දුන්න email එකම දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන get code කියලා දෙනවා. අන්න ඒක touch කරන්න. touch කරාට පස්සේ අපේ mail එකට යනවා code එක. ඒ code එක මේ විදිහට copy කරන් ඇවිල්ලා මෙතන paste කරගන්න. paste කරලා next කියන එක දෙන්න. ඊට පස්සේ අපිට යනවා password එක ගන්න. password එක දෙපාරක් දෙන්න. password එක දෙපාරක් දීලා මෙන්න මෙතන next කියන එක දෙන්න. next කියන එක දුන්නාට පස්සේ අපිට nickname එකක් ගන්න වෙනවා. මෙතන nickname එකක් ගන්න. ඊට පස්සේ country එක තෝරන්න වෙනවා. මෙතනින් country එක තෝරන්න. ශ්‍රී ලංකා කියලා මම මේ විදිහට දීලා confirm කියන එක දෙනවා. ඊට පස්සේ male ද female ද කියලා දෙනවා. ඒක දෙන්න. ඊට පස්සේ done කියන එක දෙන්න. ඊට පස්සේ මේ වගේ බලා ගන්න පුළුවන් register වුණාට පස්සේ. හරිද? මේකේ අපිට home කියන තැනට ඇවිල්ලා මේකේ වැඩ කරගෙන යන්න පුළුවන්. මේකේ තියෙනවා photos, videos ඒවා අපිට play කරලා, like කරලා, comment කරලා ඒ වගේ earning එකක් ගන්නත් පුළුවන්. හරිද? ඔහොම වීඩියෝ ප්ලේ කරගෙන යද්දී අපිට එනවා ඩබල් ටැප් කරන්න කියලා. අන්න ඒක ටච් කරන්න. ටච් කරාම අපිට එනවා NFT එකක් වගේ ක්ලේම් කරගන්න. ඔය විදිහට ආවම ක්ලේම් කියන එක දෙන්න. හරිද? ක්ලේම් කියන එක දීලා මම ඔතන ෆ්‍රී කියලා දෙනවා. ෆ්‍රී කියන එක දෙන්න. ෆ්‍රී කියන එක දුන්නාට පස්සේ අපිට එනවා මේක ෆ්‍රී ක්ලේම් කරගන්න තියෙන. හරිද? ඒක නිසා සත පහක්වත් කැපෙන්නේ නැහැ. ඊට පස්සේ pay කියන එක දෙන්න. pay කියන එක දුන්නාම අපිට password එක එනවා. password එක ගහන්න. හරිද? password එක ගහලා අපිට මේ NFT එක claim කරගන්න පුළුවන්. claim කරගත්තට පස්සේ මෙන්න මෙතන profile icon එකට ගිහිල්ලා මෙන්න මේකේ NFT යටතේ අපිට ඒක බලා ගන්න පුළුවන්. මේ විදිහට. හරිද?
ඊට පස්සේ ඔතනම ටිකක් පල්ලෙහාට ආවම අපිට බලා ගන්න පුළුවන් ටාස්ක් කියලා තැනක්. හරිද? ආන් ඒක ටච් කරන්න. ටච් කරලා අපිට පුළුවන් ඕකේ තියෙනවා අපිට කරන්න පුළුවන් ටාස්ක් ටිකක්. හරිද? ඕකේ තියෙන හැම එකක්ම කරන්නත් බෑ. හරිද? මේකේ තියෙනවා මේක පෝස්ට්. හරිද? පෝස්ට් එකක් අපිට හදලා දාන්න පුළුවන්. ඊට පස්සේ යූසර්ස්ලා හරිද ෆලෝ කරන්න ඕන. හරිද? ෆලෝ කරලා යූසර්ස්ලා 20 දෙනෙක් හදා ගන්න ඕන. ඊට පස්සේ පෝස්ට් 20කට ලයික් දාන්න ඕන. ඒ වගේ වැඩ ටිකක් කරලා අපිට මේකේ ලොකු earning එකක් ගන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ ඔයිට අමතරව ඩේලි ටාස්ක් ටිකක් තියෙනවා. ඒවටත් වෙනම ගෙවනවා. ඊට අමතරව අපි දාන පෝස්ට් වලටත් මෙයාලා ගෙවනවා. හරිද? ඒ වගේ වැඩ ටිකක් තියෙනවා අපිට මේක කරගන්න පුළුවන්. ඔය තියෙන ඩේලි ටාස්ක් ටික. මෙන්න මේ ඩේලි ටාස්ක් කියන යටතේ තියෙන ටාස්ක් ටික ඔයාලා දවසින් දවස ඇවිල්ලා සම්පූර්ණ කරන්න. හරිද? ඒ කියන්නේ අපිට පොඩි වැඩ එකක් තියෙන විනාඩි 10ක්වත් යන්නේ නැහැ. හරිද? පෝස්ට් එකක් හදලා දාන්න පෝස්ට් එකක් කියන්නේ ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි දාන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා ඇඩ් කියලා දානවා. කොතනින් ෆොටෝ වීඩියෝ NFT ඕවා දාන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අරකේ තියෙනවා ලයික් කරන්න එකක්. හරිද? ඒ කියන්නේ මේ වගේ ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි යන එකකට මෙන්න මෙතන ලයික් එකක් දෙන්න. හරිද? ඊට පස්සේ මේකේ රීපෝස්ට් කරන්න තියෙනවා. තියෙන්නේ මෙන්න මෙතන ගිහිල්ලා මේ තියෙන ෂෙයා බටන් එකක් වගේ තියෙනවා. ඒකේ රීපෝස්ට් කියන එක තියෙනවා. හරිද? ඊට පස්සේ ෂෙයා කරන්න තියෙනවා. මේක මෙතනින් ගිහිල්ලා Facebook හරි මොකේද හරි ෂෙයා කරන්න. හරිද? ඒවටත් මේකේ coin අපිට earn කරගන්න පුළුවන්. හරිද? මේ තියෙන මම දැන් ලයික් එකක් දැම්ම ඒක මෙතන ඇඩ් වෙලා. ඊට පස්සේ මෙතන receive කියලා එනවා. receive කියන එක දුන්නාම අපිට token ටික මෙන්න මෙතන ඇඩ් වෙනවා. හරිද? එතකොට මේක අපිට ඉස්සෙල්ලාම NFT එකක් වගේ හම්බුණානේ. ඇත්තට මේක එතනින් අපිට හම්බ වෙනවා energy කියලා 30ක්. හරිද? මෙන්න මේ energy 30ක් හම්බ වෙනවා. මෙතන තමයි ඒ 30 පෙන්නන්නේ. හරිද? එතකොට ඔය 30න් අපිට ඔය 30න් තමයි අපිට වැඩ කරන්න තියෙන්නේ. ඒ කියන්නේ ලයික් එකක් දාද්දි එකක් කැපෙනවා. ඒ වගේ ඒවට කැපෙනවා. ෆොටෝ එකක් දාද්දි 5ක් විතර අඩු වෙනවා. හරිද? ඒ වුණාට ඒවටත් earning හම්බ වෙනවා. ඒක නිසා ගණන් ගන්න එපා. මේවා එතකොට මේ එනර්ජි ඉවරුණා කියලා බය වෙන්නත් එපා. හරිද? පැය 24ක් ඇතුළත මේ coin 30ක් එනර්ජි 30ක් මෙතන ඇඩ් වෙනවා. ඒවා ඇඩ් වෙන්න නම් අපි ඒ කියන්නේ නිකම්ම ඇඩ් වෙනවා. ඊට පස්සේ ෆොටෝ එකක් හරි දාපුවම මේවට ඇඩ් වෙනවා. ඒ වගේ වැඩ ටිකක් තියෙනවා. එතකොට ওই විතරත් මෙන්න මෙතනට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. මේක ඇත්තටම සයිට් එකේ කරන්න ඕන වැඩ මේක මෙයාලම කියලා තියෙනවා. හරි ඒ කියන්නේ මේකෙන් මොකක්ද වෙන්නේ කියලා පැහැදිලිව කියලා තියෙනවා මේ තියෙන්නේ. මේ අපිට බලා ගන්න පුළුවන්. අනිත් ඒ වගේ විස්තර තියෙනවා. මේ වගේ මේ තියෙන්නේ ඩයමන්ඩ් වල එහෙම ඔයගේ විස්තර තියෙනවා. හරිද? දැන් බලමු කොහොමද අපි මේකේ withdraw එකක් දාගන්නේ කියලා. මෙන්න මෙතන profile icon එකටම ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා PIX කියලා wallet එක. ඕක ටච් කරලා ඉල අපිට බලා ගන්න පුළුවන් අපේ coin ටික. හරිද? මෙතන මගේ දැනට coin 50ක් තියෙනවා. එතකොට මෙන්න මෙතන withdraw guide කියලා තියෙනවා. ඕක ඔයාලා ටච් කරන්න. ටච් කරලා මේ විදිහට load වෙයි. ඊට පස්සේ බලන්න how to withdraw PIX කියන එක. එතන ගිහිල්ලා අපිට පුළුවන් MetaMask එකට withdraw දාන්නේ කොහොමද කියලා බලා ගන්න. හරිද? ඇත්තට මේක ලේසි. හරිද? මේක අපිට network එකක් තියෙනවා. ඒ network එක add කරගන්න ඕනේ. මේ තියෙන්නේ network යනතේ custom RPC කියන එක යටතේ ගිහිල්ලා මෙන්න මේ වගේ interface එකක් එනවා. හරිද? ඔය interface එකට එන ටික මේ තියෙන network name එක copy කරගන්න. ඊට පස්සේ මේක copy කරගන්න chain ID එක. ඊට පස්සේ currency symbol එක, block explorer URL එක. අන්න ඔය ටික copy කරගෙන ගිහිල්ලා මෙන්න මේ තියෙන තැන් වලට හරියට දාලා save කරලා හරියන්නේ මෙතනින් එන network එක තෝරලා ඒකේ address එක අරන් ඇවිල්ලා මෙතන withdraw කියන එක යටතේ මෙතනින් paste කරන්න. paste කරලා මෙන්න මෙතන අපිට දාන්න පුළුවන් coin කීයක්ද කියලා. හරිද? මම මෙතන coin 11ක් දානවා. හරිද? මේ මන් දීලා තියෙන්නේ අරගේ address එක. හරිද? මේ තියෙන්නේ kucoin address එක. මෙන්න මෙතන address එක මාරු කරන්න පුළුවන්. ඊට පස්සේ ඔන්න මෙතන 11ක් කියලා දාලා තිනවා. ඊට පස්සේ remake එකක් දෙන්න පුළුවන්. remark එක. ඊට පස්සේ withdraw කියන එක දෙන්න. withdraw කියන එක දුන්නාම අපිට එනවා මෙන්න මේ වගේ message එකක්. හරිද? මේකේ withdraw එකක් අපිට දැම්මා කියලා withdraw එක යන්නේ නැහැ අද හිට. ඒ වෙලෙම යන්නෙත් නැහැ.
මේක මෙයාලා කියන විදිහ අපි මේකේ වැඩ කරන්න ඕන දවස් 15ක්. හරිද? දවස් 15ක්වත් වැඩ කරාට පස්සේ තමයි withdraw එකක් දාන්න පුළුවන්. හරිද? මම පෙන්නන්න transaction යටතේ මම දැනට withdraw දෙකක් දාලා දෙනවා. මේ තියෙන්නේ coin 11ක් දාලා දෙනවා තාම pending. හරිද? මේකේ withdraw දාලා දෙනවා තාම pending. MetaMask එකටයි අනිකටයි. හරිද? withdraw එකක් එනකම්ම තමයි මං හිටියේ. ඒත් පස්සේ තමයි මට අරගෙන නෝට් උනේ. එතන කියලා තියෙන්නේ දවස් 15ක් විතර වැඩ කරලා තමයි withdraw එකක් ගන්න වෙන්නේ. හරිද? ඒක නිසා මේ ඔයාලත් වැඩ කරන්න. හරිද? සාමාන්‍යයෙන් ලොකු වැඩක් නෑ. දවසට විනාඩි 10ක් විතර වැඩ කරත් ඇති. මොකුත් නෑ. මෙතන daily task ටික complete කරා නම් coin අඩුම coin 20ක් විතර earn කරගන්න පුළුවන්. ඊට වැඩි වෙන්නත් පුළුවන්. ඊට අමතරව මේ post trending වුණාම තියෙන්නේ මෙතන tasks එකට ගිහිල්ලා මෙතන බලා ගන්න පුළුවන්. මේ තියෙන your first trending post ඒකට coin 30ක් හම්. ඔය විදිහට ඕකත් earn වෙනවා. හරිද? ඒ වගේ වැඩ ටිකක් තියෙනවා. ඉතින් ඔයාලා මේක බලලා හොඳයි නෝ ඔයාලා කරගන්න. kucoin එකට මම ගිහිල්ලා පෙන්නන්නම්. kucoin එකෙත් ඉන්නේ මේ විදිහට බලා ගන්න පුළුවන් coin එකේ වටිනාකම. මේ වෙලාවේ තවත් අඩු වෙලා තියෙනවා. දැන් නම් consolidate වෙනවා විනාඩි 5 chart එකේ. හරිද? ඔය විදිහට අපිට බලා ගන්න පුළුවන්. තියෙන්නේ තාම down trend එකක් වගේ තමයි තියෙන්නේ. 4 hours වගේ දාවම ඉතින් consolidate වෙන shape එක තමයි තියෙන්නේ. හරිද? ඒත් වටිනාකම වැඩන්නේ ඔයාලා මේකට පුළුවන් තරම් earning එකක් ගන්න. හරිද? මේකේ කලින් ගිහිල්ලා දිනවා වටිනාකම 0.08කට. හරිද? one day chart එකේ තමයි 0.028කට වගේ ලොකු ප්‍රමාණයකට ගිහිල්ලා තිනවා. දැන් තමයි down වෙලා දෙන්නේ. කොහොමත් අපිට kucoin එක මේක exchange කරගන්න පුළුවන් හින්දා withdraw එකක් අරන් තියාගන්න, coin ටික earn කරගන්න. මේක withdraw එකක් ආපු ගමන් මම මේකේ වීඩියෝ එකක් අනිවාර්යෙන් දාන්නම්. ඊට අමතරව මේකේ මේ තියෙන invite to claim PIX coin 500ක්. හරිද? අපිට මේක invite කරලා අපිට claim කරගන්න පුළුවන් coin 500ක්. හරිද? එතකොට ඒක ටච් කරලා අපිට ඇවිල්ලා බලන්න පුළුවන්. අපේ referral link එක තියෙනවා. ඒ referral link එක කාට හරි යාළුවෙක්ට හරි share කරලා මේක earn කරගන්න පුළුවන්. හරිද? එතන මේකේ මෙන්න මෙතන rules වගේක් තියෙනවා. ඒ rules වලට අදාළව තමයි අපිට coins ටික හම්බෙන්නේ. හරිද? හරිද? ඒක නිසා මේ හොරට ගහන්න යන්න එපා. පුළුවන් තරමක් මේ යාළුවෙක්ගේ ෆෝන් එකකින් මේ විදිහට මේකේ යාළුවෙක්ට හරි දීලා එහෙම earning එකක් ගන්න. එකම ෆෝන් එකේ මේවා දෙකක් තියාගන්න එපා. හරිද? එච්චරයි නම් කියන්න දෙන්නේ. හොඳයි නම් like එකක් දාන්න, comment එකක් දාන්න. ඊට අමතරව channel එක subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න. මේක වීඩියෝ withdraw එකක් ආපු ගමන් මම වීඩියෝ එකක් දානවා. ඒක නිසා channel එක subscribe කරලා all කරලා තියාගන්න.